ඉතාමත් සුන්දර ගැටලුවක්. මෙන්න මේ සුන්දර ගැටලුවේ කියලා තියෙන්නේ සාපේක්ෂ ආර්ද්‍රතාවය ගැන සහ නිරපේක්ෂ ආර්ද්‍රතාවය ගැන පරීක්ෂා කරන ගැටලුවක්. ඔයගොල්ලන්ටත් මේ ගැටලුව අමාරු නම් එන්න මාත් එක්ක මේක විසඳන විදිහ බලමු. ඉතින් පළවෙනියටම මේ තියෙන්නේ කුටීර දෙකක්. රවුමඩ කුටීර දෙක ඇඳගත්තම ප්‍රශ්න ගැටලුවේ දීලා තිබ්බේ කොටු ආකාරයට. ඉතින් අපි බලමු දැන් මෙන්න මේ විදිහට සාපේක්ෂ ආර්ද්‍රතාවයේ මෙන්න මේ x කියන අවස්ථාවේදී 80%යි. සාපේක්ෂ ආර්ද්‍රතාවයේ x කියන අවස්ථාවේදී 80%යි. ඉතින් ඒත් එක්කම අපි දන්නවා දැන් මේ s කියන අවස්ථාවෙන් තමයි මෙන්න මේ කුටීර වලට ඇතුල් කරන්නේ. පළවෙනියට y කුටීරය හරහා ගිහිල්ලා ඊට පස්සේ z කුටීරය හරහා මේ එළියට එනවා. ඉතින් මෙන්න මේ එක් අවස්ථාවේදී x y z කියන අවස්ථාවල සම්තෘප්ත කරන්න ඒ වාතය ජල වාෂ්පයෙන් සම්තෘප්ත කරන්න අවශ්‍ය ජල වාෂ්ප සම්තෘප්ත ජල වාෂ්ප ඝනත්වය මෙන්න මේ විදිහට දීලා තියෙනවා. මෙන්න මේව තමයි දැන් අපිට තියෙන දත්ත. අපි බලමු කොහොමද මෙන්න මේ දත්තත් එක්ක ඊටම සරලව මේ ගැටලුව විසඳන්න කියන්නේ. හරි. x කියන අවස්ථාවේ මෙන්න මේ කියන වාතය ඇතුල් කරනකොට උෂ්ණත්වය සෙල්සියස් අංශක 30යි. සාපේක්ෂ ආර්ද්‍රතාවය 80%ක් වුණා. සෙල්සියස් අංශක 30ෙදී එහෙම නැත්නම් s කියන අවස්ථාවේ සෙල්සියස් අංශක 30ෙදී සම්තෘප්ත කරන්න නම් කොච්චරක් ඕනද? මෙන්න මෙච්චරයි. සම්තෘප්ත කරන්න නම් මෙන්න මෙච්චර ප්‍රමාණයක් අවශ්‍යයි මේ දීලා තියෙන ජල වාෂ්ප ඝනත්වය. එතකොට අපි බලමු කොච්චර ප්‍රමාණයක් x ගෙන් ඇතුළට ගියාද? එහෙම නැත්නම් s ගෙන් ඇතුළට යද්දී 100% සම්තෘප්ත වෙලා නැහැනේ. 100% සම්තෘප්ත වුණා නම් මෙන්න මේ ප්‍රමාණය අඩංගු වෙන්නේ. නමුත් 100%ක් නැහැනේ. තිබිලා තියෙන්නේ 80%නේ. එහෙනම් කොච්චරක් තිබිලාද? මෙන්න මේ ප්‍රමාණයෙන් 80%ක් බලන්න වෙනවා. මෙන්න මේ විදිහට. එතකොට ඕගොල්ලන්ට මෙන්න මේ කියන පිළිතුර නිවැරදි ඔබට එවි. හරි. දැන් අපි හොයාගත්තා x කියන අවස්ථාවේ තියෙන්න ඕන මෙච්චරයි 100%ක් නම්. හැබැයි 80%යි සාපේක්ෂ ආර්ද්‍රතාවය. ඒ කියන්නේ මෙච්චරයි. මෙච්චරක් තමයි y ට යන්නේ. දැන් y ට ගියාම මොකද වෙන්නේ? y කියනවා මෙන්න මෙහෙම කතාවක්. ඔයා x ගෙන් ඉඳලා එද්දී මෙන්න මෙච්චර ගාණක් අරන් ඇවිල්ලා තියෙනවා. ඒත් අපිත් එක්ක ඉන්නවනම් ඔයාට තියාගන්න පුළුවන් මෙච්චරයි. ඒ ටික තියාගෙන ඔයා ඉතිරි ටික දෙන්න අපිට. මොකද්ද මේ කතන්දරේ? s ගෙන් y ට යද්දී මෙන්න මෙපමණ ප්‍රමාණයක් තිබ්බා. නමුත් y කියන්නේ සෙල්සියස් අංශක 0 අවස්ථාව. ඒ කියන්නේ ඒ වෙලාවේ උපරිමව තියෙන්න පුළුවන් මෙන්න මෙච්චරයි. අන්න ඒක තමයි x. y කියන්නේ s ගෙන් එද්දී මෙච්චර ප්‍රමාණයක් අරගෙන ආවා. ඒත් අපිත් එක්ක ඉන්නවනම් මේ y කුටීරය ඇතුලේ ඔයාට තියාගන්න පුළුවන් මෙන්න මෙපමණයි. ඉතිරි ටික වහාම අපිට දීලා ඔය තියෙන ටික තියාගන්න. ඒ කියන්නේ ඉතිරි ටික ඝනීභවණය වෙනවා. දැන් කොපමණක් ඉතිරිද ජල වාෂ්ප විදියට? මෙන්න මෙච්චරක් ඉතිරි. y යට තියාගන්න දුන්නේ එච්චරයි. අනිත් ටික සේරම ඝනීභවණය කරා y කුටීරය ඇතුලේදී. එතකොට දැන් මෙපමණක් ඉතුරුයි. ඉතින් y කුටීරය ඇතුලේදී සාපේක්ෂ ආර්ද්‍රතාවය කොහොමද? තියාගන්න පුළුවන් ගානටත් වඩා අය අරන් තිබිලා ඊයස් ඝනීභවණය කරේ. තියාගන්න පුළුවන් උපරිම ගානටත් වඩා තිබ්බ ජල වාෂ්ප. ඒ කියන්නේ සාපේක්ෂ ආර්ද්‍රතාවය 100%යි y කියන අවස්ථාවේ. ඊට පස්සේ දැන් මෙයා හිමීට y ළඟ ඉඳලා z ගාවට එනවා. z කියනවා ඔයාට අපි ළඟ එද්දී මෙන්න මෙච්චර ගානක් තියාගන්න පුළුවන්. ඔයාට ඒ ගාන කැමති නම් ඔයාට තියාගන්න පුළුවන්. නමුත් ඔයාගාව තියෙන්නේ මෙච්චරයි. ඔයාගාව තියෙන්නේ අපි ළඟ තියාගන්න පුළුවන් ගානට වඩා අඩුයි. ඒකට මොකද මේ z කියපු කතාව? z කිව්වේ අපි ළඟ ඉන්නවනම් ඔයාට මෙන්න මෙපමණක් උපරිමයෙන් තියාගන්න පුළුවන්. z කුටීරයේ ඉන්නවනම්. හැබැයි ඔයා y ගේ ඉඳලා එද්දී අරන් ආවේ මෙන්න මෙච්චරයිනේ. ඉතින් එච්චර තමයි ඔයාට තියෙන්නේ දැන්. ඔයා y ගේ ඉඳලා එද්දී අරන් ආවේ මෙච්චරයි. හැබැයි ඔයාට අපි ළඟ ඉන්නවනම් උපරිමයෙන් මෙච්චර තියාගන්න පුළුවන්. එහෙනම් ඔයා z ළඟ ඉඳිද්දී මොකද්ද සාපේක්ෂ ආර්ද්‍රතාවය? මොකද්ද සාපේක්ෂ ආර්ද්‍රතාවය? කොහොමද හොයන්නේ? z කියව කතාව බලන්න. ඔයාට අපි ළඟ ඉන්නවනම් මෙච්චරක් තියාගන්න පුළුවන්. ඒ කියන්නේ උපරිමයට තියාගන්න පුළුවන් ගාන. චරයි. එතකොට හැබැයි ඔයාගෙන් y ගෙන් අරන් ආවේ මෙච්චරයි නේ. ඒක නිසා ඔයාගාව තියෙන එච්චරයි දැන්. ඔයාගාව තියෙන ගාන. එතකොට මේ සාපේක්ෂතාව අපේක්ෂතාව පිළිසී ගුණ කරලා ගත්තම
10% කියන පිළිතුර ලැබෙනවා. ඉස්සෙල් අවස්ථාවේදී ඉතින් හරි සුන්දර ගැටලුවක් නොවේ පිළිතුරු නිවැරදි කියලා පිළිතුරු විදියට අපිට බාර ගන්න වෙන්නේ පිළිතුර වෙන්නේ පිළිතුර 2.